රාජ්‍ය ආයතනවලට ලේසියෙන් ගෙවීම් කරන්න පුළුවන් ක්‍රමයක් ගැන ඔබ කවදා හෝ කල්පනා කර තිබෙනවාද? විසඳුම මෙන්න. ඩිජිටල් ආර්ථික අමාත්‍යාංශය, ශ්‍රී ලංකා තොරතුරු සහ සන්නිවේදන තාක්ෂණ නියෝජිත ආයතනය සහ ශ්‍රී ලංකා මහ බැංකුවේ අධීක්ෂණය යටතේ ක්‍රියාත්මක වන ලංකාපේ ආයතනයේ සහයෝගිතාවෙන් හඳුන්වා දෙන රාජ්‍ය ඩිජිටල් ගෙවීම් වේදිකාව GovPay. ශ්‍රී ලංකාව ඩිජිටල් කරණය සම්බන්ධයෙන් සැලකිය යුතු ප්‍රගතියක් අත් කරගෙන ඇති නමුත් රාජ්‍ය ආයතන තවමත් මෙම ඩිජිටල් පරිවර්තනයේ ප්‍රතිලාභ පූර්ණ වශයෙන් අත්විඳීමට අපොහසත් වී තිබෙනවා. මධ්‍යගත ගෙවීම් පද්ධතියක් නොමැති වීම නිසා බොහෝ රාජ්‍ය ආයතන මාර්ගගත ගෙවීම් ලබා ගැනීමේ අභියෝගයට මුහුණ දෙනවා. ඒ හේතුවෙන් කාර්යාල වේලාවන් තුළ එම රාජ්‍ය ආයතන වෙත ගොස් කාසි සහ මුදල් නෝට්ටු වලින් ගෙවීම සිදු කිරීම හැර වෙනත් විකල්පයක් ඔබට තිබුණේ නෑ. නමුත් GovPay නිසා දැන් ඔබට ඕනෑම තැනක සිට ඕනෑම වේලාවක ඔබගේ ස්මාර්ට් ජංගම දුරකථනය භාවිතයෙන් රාජ්‍ය ආයතන වෙත පහසුවෙන් ආරක්ෂිතව සහ ක්ෂණිකව ගෙවීම් සිදු කිරීමට ඔබට පුළුවන්. විශේෂිත ආයතනික සහ තාක්ෂණික සේවා සපයන රාජ්‍ය ආයතනත් GovPay සමග සම්බන්ධ වී ඇති නිසා පාරිභෝගික ඔබට මෙන්ම ව්‍යාපාරවලටත් GovPay හරහා ගෙවීම් සිදු කිරීමේ පහසුව අත්විඳින්න පුළුවන්. කාටත් දැරිය හැකි අය කිරීම් යටතේ ක්‍රියාත්මක වන නිසා GovPay හරහා ඔබට දැන් අඩුම බස් ගාස්තුවටත් වඩා අඩු වියදමකින් රාජ්‍ය ආයතනවලට ඕනෑම තැනක සිට ගෙවීම් සිදු කිරීමේ හැකියාව තිබෙනවා. GovPay හරහා ගෙවීම් සිදු කිරීම පහසුයි. ඒ සඳහා GovPay හා සම්බන්ධ ඔබේ බැංකුවේ අන්තර්ජාල හෝ ජංගම බැංකුකරණ පෝටලයට පිවිස රාජ්‍ය ගෙවීම් මෙනුවේ දැක්වෙන GovPay tab එක තෝරන්න. එවිට ඔබේ GovPay හරහා ඔබට ගෙවීම් කළ හැකි රාජ්‍ය ආයතන ලැයිස්තුව පෙන්වනු ඇති. දැන් ගෙවීම් සිදු කළ යුතු ආයතනය තෝරා ඉන්වොයිසයේ සඳහන් මුදල සහ යොමු අංකය ඇතුළත් කොට ගෙවීම් සිදු කරන්න පුළුවන්. ඒ ආකාරයටම GovPay හා සම්බන්ධ ඕනෑම ජංගම ගෙවීම් යෙදුමක් හරහාද ඔබට රාජ්‍ය ආයතනවලට ගෙවීම් සිදු කරන්න පුළුවන්. උපදෙස් භාෂා තුනෙන්ම ලබා දී ඇති නිසා ඕනෑම කෙනෙකුට පහසුවෙන් GovPay හරහා ගනුදෙනු සිදු කිරීමේ හැකියාව තිබෙනවා. සියලුම ගෙවීම් අදාළ රාජ්‍ය ආයතනයේ ගිණුමට ක්ෂණිකව බැරවන අතර ගෙවීම තහවුරු කිරීමේ ඊ-රිසිට් පතක් එවෙලේම ඔබගේ ජංගම දුරකථනය හරහා ලැබෙනවා. අදාළ රාජ්‍ය ආයතනයද ඔබේ ගෙවීම ලද බවට තහවුරු කර ගැනීමෙන් අනතුරුව කෙටි පණිවිඩයක් මාර්ගයෙන් ඔබව දැනුවත් කරනවා. GovPay සමග සම්බන්ධ වීමෙන් රාජ්‍ය ආයතනවලටද බොහෝ ප්‍රතිලාභ ලැබෙනවා. GovPay හඳුන්වා දීමේ මූලික අරමුණ මධ්‍යගත ගෙවීම් පද්ධතියක් නොමැති රාජ්‍ය ආයතනවලට මාර්ගගත ගෙවීම් ලබා ගැනීමේ පහසුව සලසා දීමයි. GovPay හා සම්බන්ධ වීමේදී රාජ්‍ය ආයතනවලට කිසිදු මූලික හෝ පුනරාවර්තන වියදමක් දැරීමට අවශ්‍ය වන්නේ නෑ. GovPay හරහා සිදු කරන ගෙවීම් සඳහා කිසිදු ගනුදෙනු පිරිවැයක් හෝ කොමිස් මුදලක් රාජ්‍ය ආයතනයට දැරීමට සිදුවන්නේ නෑ. සියලු ගෙවීම් එසැනින් අදාළ රාජ්‍ය ආයතනයේ ගිණුමට බැරවනවා. අවශ්‍ය විටක GovPay අන්තර්ජාල ද්වාරය හරහා දෛනික ගනුදෙනු පිළිබඳ සවිස්තරාත්මක වාර්තාවක් ලබා ගැනීමටත් අදාළ රාජ්‍ය ආයතනවලට පුළුවන්. GovPay පිළිබඳ වැඩි විස්තර සඳහා අපගේ වෙබ් අඩවිය වන www.govpay.lk වෙත පිවිසෙන්න. භාවිතයේ පහසුව සහ කාර්යක්ෂමතාවය හේතුවෙන් බොහෝ රාජ්‍ය ආයතන නොබෝ දිනකින් GovPay හා එක්වනු නොඅනුමානයි. ඒත් සමගින් නුදුරු අනාගතයකදී සියලු රාජ්‍ය ගෙවීම් සඳහා වන ඒකීය ඩිජිටල් ජාලය බවට GovPay පත්වනු ඇතැයි අප විශ්වාස කරනවා. GovPay හා එක් වී තාක්ෂණයෙන් බලගැන්වුණු සැමට යහපත් හෙට දවසක් වෙනුවෙන් වන ඩිජිටල් පරිවර්තනයක් කරා යන මේ විප්ලවීය ගමනේ කොටස්කරුවෙකු වන්නට ඔබ සැමට ආරාධනා කරනවා..